අදත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මාව subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මාව subscribe කරන්න. ඔන්න අපි ගෘහිණියක් විදිහට ගොඩාක් කාර්යබහුල ජීවිතයක් ගත කරන නිසා මම අද හැමෝටම ලේසියෙන්ම හදා ගන්න පුළුවන් chicken fried rice recipe එකක් අරගෙන ආවා. ගොඩක් ලේසි මේක හදාගන්න. විනාඩි 10ක් වගේ අඩු කාලයක් යනකොට මේක හදාගන්න පුළුවන්. ඔන්න මම pan එකක් ලිපී තියාගත්තා. මම මේකට පොල් තෙල් මේසෙ හැඳි 4ක් එකතු කරගන්නවා. අපි මේ ටික හොඳට රත් කරගමු. ඔන්න දැන් නම් තේ ටික හොඳට රත් වෙලා තියෙන්නේ. දැන් අපි මේකට තලාගත්තු ඉඟුරු සුදු ලුණු එකතු කරගමු. ඔන්න දැන් අපි කරපිංචා රම්පා අම්මිරිස් කපාගෙන එකතු කරගමු. දැන් අපි බීලුණු ගෙඩියකින් භාගයක් පොඩි තක්කාලි ගෙඩියකුත් එකතු කරගෙන හොඳට කලවම් කරගමු. ඔන්න මේ ටික හොඳට තෙලෙන් තැම්බුණාට පස්සේ මිරිස් 3-5 කහකුඩු ටිකක් එකතු කරගමු. ඔයාලගේ රස අනුව මේ දේවල් දාගන්න. ඔන්න අපි මේ ටිකත් හොඳට කලවම් කරගමු. ඔන්න දැන් අපි chicken ටිකත් එකතු කරගමු. මම මෙතෙන්දී දෙන්නෙකුට අවශ්‍ය කරන ප්‍රමාණයට විතරයි chicken එකතු කරගත්තේ. ඔයාලට මීට වඩා වැඩි ප්‍රමාණයක් අවශ්‍ය නම් මේ හැම දෙයකින්ම ටික ටික වැඩි කරගෙන දාගෙන හදාගන්න. අපිට මේ rice එක කන්න නම් වෙනම curry එකක් අවශ්‍ය කරන්නේ නැහැ. අපිට මේ විදිහටම මේක කන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් chili paste ටිකක් එකතු කරගන්න. මේ කිසිම දෙයක් නැතු වුණත් අපිට මේ rice එක කන්න පුළුවන්. ගොඩක්ම රසයි. ඔන්න අපි දැන් මේකට හාල් ටික එකතු කරගමු. ඔයාලට ඕනම හාල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. rice හදනවා නම් විශේෂයෙන්ම සම්බහාල් ගන්නවා නම් ගොඩක්ම රසයි. මම මෙතෙන්ද එකතු කරගත්තේ සුවඳල් හාල්. ඉතින් අපි හොඳට හොදගෙන මේ ටිකත් එකතු කරගමු. අපේ මේකට වතුර තියාගන්නකොට වෙනද බත් එක උයා ගන්න තියෙන ප්‍රමාණයටම වතුර දාගන්නේ නැහැ. වතුර ටිකක් අඩුවෙන් තමයි මම මේකට තියාගත්තේ. වතුර ගොඩාක්ම වැඩි කරගන්න නැතුව අපි බත උයා ගමු. ඔන්න ඔය විදිහට මම ගොඩක්ම රසට ෆ්‍රයිඩ් රයිස් එක හදාගෙන ඉවරයි. ඔයාලගේ මේ බත් එක ටිකක් ඉදිලා මදි වගේ නම් උණු වතුර චූට්ටක් එකතු කරලා නැවත උයා ගන්න. මම මෙතෙන්දී කැරට් ලීක්ස් එකතු කරගන්නවා. එතකොට අපේ බත් එක ගොඩක් රසයි. ඒ වගේම ලස්සනයි. ඉතින් ඔයාලත් මේ දේවල් තියෙනවා නම් එකතු කරගන්න. ඔන්න ඔය විදිහට රසයට මම රයිස් එක හදාගෙන ඉවරයි. අපි චුට්ටක් කාලා බලමු කොහොමද රයිස් එකේ රස කියලා. ගොඩක්ම රසයි රයිස් එක. ඉතින් ඔයාලත් මේ විදිහට ගොඩක් ලේසි විනාඩි 10ක් වගේ අඩු කාලයක් යනකොට අපිට මේ විදිහට රයිස් එකක් හදාගන්න පුළුවන්. curry එකක් නැතුවම කන විදිහට. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න, comment එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.